ඕනේ කාලේ දුක් විඳින්න බෑ. අද වගේම දවසක් තව දැන් ආයෙත් එන්නේ නෑ. අම්මේ මට නම් වැට්ට යන්න බෑ, මම නම් වැට්ට යන්නේ නෑ. තරුණ වයස යනවා වේගෙන් ගත්තා වී වැඩට යන්න නෑ ගෙඩිද්දි වෙලාවට පස්සු වියා. අම්මා ගෙදර ඉද්දි කාලේ යනවා වේගෙන් ගත වෙලා. වැඩට යද්දි විතර කෑමේ වෙලාව යන්නේ ලත වෙලා. ඔන්න ආවා කට්ටිය මේ කාල කන්නේ කැන්සිය. අම්මා දුන්නේ කණ්ඩ සල්ලි ගන්නේ ගිනි පෙට්ටිය. හොඳට ඉන්න ඕනේ කියලා ගෙදර ඉඳලා වැට්ට යද්දි පාප මිත්‍ර ආසරයෙන් එන්නේ බොන්න වීඩිය. රැයට කාලා හටට බුදි මං ඉස්සර මේ ආසරයට වැටුණ පස්සේ නිදිය ගත්තේ එලි වෙලා. මං ගෙදර ඉද්දි ඥාති පිරිස ආදරේ කරා. කාගේ ඇස් වහද්ද දන්නේ නෑ මං කොල්ලෝ ආසරේ කරා. උඹලා ගෙදර හිටියෝ සමනලයි කොල්ලෝ දෙන්නේ තනතුර. සමාජයේ පිරිමි කමට ලැබෙන අනතුර. වයස 10 12 වෙද්දි කොල්ලෝ එලි බහින්නේ ඒක හින්දා පිරිමි කමට තමයි ලෝකෙ ලොකුම කරදර. මං හැදිලා ඉන්න බැලුවා මුන් හැදෙන්න දෙන්නේ නෑ. ආ ගෙදර හිටියෝ සමාජයට මුහුණ දෙන්න බෑ. මං ආතල් දාන කාටවත්ම පෙන්න ගන්නෙ නෑ. අම්මා චූටි පුතා හරිම නෝටි ඔයා දන්නේ නෑ. අම්මේ තරුණ වයස ගියොතින් ආයේ ගන්න වෙන්නේ නෑ. කන්න බොන්න ඕනේ කාලේ දුක් විඳින්න බෑ. අද වගේම දවසක් තව දැන් ආයෙත් එන්නේ නෑ. අම්මේ මට නම් වැට්ට යන්න බෑ, මම නම් වැට්ට යන්නේ නෑ. තරුණ වයස ගියොතින් ආයේ ගන්න වෙන්නේ නෑ. කන්න බොන්න ඕනේ කාලේ දුක් විඳින්න බෑ. අද වගේම දවසක් තව දැන් ආයෙත් එන්නේ නෑ. අම්මේ මට නම් වැට්ට යන්න බෑ, මම නම් වැට්ට යන්නේ නෑ. කවුද කියන්නේ වැරදි කරන්නේ යාළුවෝ? උපාතු කරලා කුක්කුනේ පොවන්නේ බොලමේ ලදරුවෝ. මං ආන දේට උත්තරේ දියන් උඹට 20 පැනලානේ. තාම තනියෙන් තීරණේ කරන්න බැරි නම් කූඩුවෝ. අම්මා ගෙදර කූඩුවයි කියන්නේ වෙනම තැන් දෙකක්. උඹලා කූඩුවේ නම් ජීවිතේ ගෙවන්නේ නෑනේ ෆන් එකක්. සල්ලි තියෙන උන්ට ආතල් ගන්න දන්නේ නෑ. අපි ආතල් ගන්න කාටවත් පෙන්න ගන්නෙ නෑ. කෙල් එකාම නෑනේ කොල්ල බොඩි වුණාට කෙල් ලොදායක් ගානේ හිතද්දි මාර දුකයි නං. තාත්තා කියපු ඈට චාටු දාලා බා රගණ්ඩ හැදුවේ නඩුව කරගහන්න. ගෙඩිය ගත්තේ බල්ලෝ එක්ක නම් නැගිට්ටේ මැක්කෝ එක්ක. මැක්කෝ ළඟින කම්ම හිටියේ කසන ආතල් ගණ්ඩ එක්ක. තරුණ වයසේ ගෙවන කාලේ කසන තැන වගේ මුලදි කසල කසල පව් වුණාම පළු දායි ඇඟේ. පිට ගත්තේ ආයුධය ගහන්නේ තාත්තා කරාටි දන්නේ නෑ. පළාත කිවර වැඳලා මම සමාව ගත්ත කියලා දෙන්නේ නෑ. ආයෙත් මෙහෙම වෙන්නේ නෑ. දාන විදිය දන්නේ හින්දා දෙයියෝ බේරගන්නේ නෑ. තරුණ වයස ගියොතින් ආයෙ ගන්න වෙන්නේ නෑ. කන්න බොන්න ඕනේ කාලේ දුක් විඳින්න බෑ. අද වගේම දවසක් තව දැන් ආයෙත් එන්නේ නෑ. අම්මේ මට නම් වැට්ට යන්න බෑ, මම නම් වැට්ට යන්නේ නෑ. තරුණ වයස ගියොතින් ආයෙ ගන්න වෙන්නේ නෑ. කන්න බොන්න ඕනේ කාලේ දුක් විඳින්න බෑ. අද වගේම දවසක් තව දැන් ආයෙත් එන්නේ නෑ. අම්මේ මට නම් වැට්ට යන්න බෑ, මම නම්.